රයිට් අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ අපේ කොම් බැංක් account එක එහෙම නැත්නම් commercial bank account එකේ bank statement එකක් කොහොමද online ගන්න කියන දේ සම්බන්ධව ඔයගොල්ලන්ව දැනුවත් කරන්න. ඉතින් මේ සඳහා ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම digital banking active කරගෙන තියෙන්න ඕනේ. එහෙම නැත්නම් online banking commercial bank එකේ online banking active කරගෙන තියෙන්න ඕනේ. ඉතින් මොකද මේ වගේ statement එකක් අවශ්‍ය වෙන්නේ සමහරට ඔයගොල්ලන්ට billing proof එකක් ඉදිරිපත් කරන්න. ඒ වගේ මොකක් හරි address verification එකකට දෙන්න අවශ්‍ය වෙන්න පුළුවන්. ඉතින් bank statement එකක් තව විවිධාකාර කටයුතු සඳහා ගොඩක් දෙනට bank statement අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වෙනුවෙන් බැංකුවකට නොයා කොහොමද අපි අපේ online account එක කරා commercial bank එකේ bank statement එකක් ගන්න කියන දේ සම්බන්ධයෙන් තමයි මම ඔයගොල්ලන්ව දැනුවත් කරන්නේ. ඉතින් ඒ සඳහා මුලින්ම ඔයගොල්ලන්ගේ Combank digital account එකට එහෙම නැත්නම් online banking වලට log වෙන්න. ඊට පස්සේ log වුණාට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ interface එකේ menus ටික බලාගන්නීමේ හැකියාවක් තියෙනවා. එතන මුලින්ම ඔයගොල්ලන්ට තියෙනවා my money කියලා මෙතන menu එකක් තියෙනවා. ඒක උඩ click එකක් දෙන්න. click එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට display වෙයි. මෙන්න මේ වගේ තියෙනවා my portfolio. මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් account statement කියලා තියෙනවා. මේ තියෙන පැහැදිලිව තියෙනවා account statement කියන කොට නැවත වතාවක් ඔයගොල්ලෝ click එකක් දෙන්න. right මේ මම දැන් මේ වෙලාවේ මේ වීඩියෝ එක කරන්නේ කම්පියුටර් එකකින් log වෙලා. නමුත් ඕගොල්ලන්ට මේක මොබයිල් එකකින් උනත් කරගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහටම ඕගොල්ලන්ට ඔප්ෂන්ස් ටික පෙන්නයි. පොඩ්ඩක් පෙන්නන ඩිස්ප්ලේ වෙන විදිහ විතරක් වෙනස් වෙයි. ඕගොල්ලන්ට මේ මොබයිල් එකකින් කොහොමද කරගන්න කියන දේ සම්බන්ධවත් වීඩියෝක් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න මොබයිල් කියලා. එතකොට මම ඕගොල්ලන්ට ඒ සම්බන්ධයෙන් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම වීඩියෝක් අරන් එන්නම්. ඉතින් අර විදිහට account statement කියන කොට click එකක් දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට display වෙයි. එතන මුලින්ම වැටලා තියෙනවා account statement. ඒත් එක්කම ඔයාගේ bank account number එක වැටලා තියෙයි statement account කියලා. ඒත් එක්කම ඊට පස්සේ ඔයගොල්ලෝ select කරගන්න තියෙනවා. මෙන්න මෙතන ඔයගොල්ලන්ට මොකක් හරි period එකක් තියෙනවා. මෙන්න මේ කාලෙට අදාළව statement එක තමයි ඔයාලට ගන්න ඕනේ කියලා. ඔයා date select කරගන්න. මෙතන මේ තියෙන්නේ from to date from එකේ ඔයා මුලින්ම select කරගන්න. මෙතන උඩ click කළාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට display වෙයි. from එක පැත්තේ ඔයා බලන්න මම මෙතනදී මේ 2025 10 වෙනි මාසේ 1 වෙනිදා ඉඳන් මට statement එකක් තමයි ගන්න ඕන වෙන්නේ. එහෙනම් මම එතනද select කරගන්නවා. මේක automatically එනවා අද දවසට ඔයා මේක කරගන්න යන දවස් ඔයාගේ මේ පැත්තේ 2 එකේ වැටලා තියෙයි. එහෙම නැත්නම් ඔයාලට ඒකත් වෙනස් කරගන්න ඕන නම් එතනත් ඒ 2 එක උඩ add එක උඩ මොකද date එක උඩ click කරාට පස්සේ මෙන්න මේ විදිහටම ඕගොල්ලන් display වෙයි. එතනින් අවශ්‍ය ඒ දින වකවානු select කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ෆයිල් ටයිප් එකක් සිලෙක්ට් කරන්නයි. මෙතනදී ඔයා PDF කියන එක උඩ ක්ලික් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලට මම අර 10 වෙනි මාසින් ඉඳන් සිලෙක්ට් කරපු හින්දා මෙන්න මේ විදිහට ඒත් එකම ඒ PDF සිලෙක්ට් කරලා මෙන්න මේ show statement කියන එක උඩ ක්ලික් එකක් දෙන්න. ඊට පස්සේ මම අර ටයිම් පීරියඩ් එක මෙන්න මේ 10 වෙනි මාසින් ඉඳන් 2026 ජනවාරි 6 වෙනිදා වෙනකන් සිලෙක්ට් කරගත්තු හින්දා මෙන්න මේ විදිහට මට ලිස්ට් එකක් ලිස්ට් ඩවුන් එකක් විදිහට තමයි පෙන්වන්නේ. මොකද මේක අනිවාර්යයෙන්ම මාසයකට අදාළව තමයි ඔයාලට මේ ස්ටේට්මන්ට් එක ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මම අර 10යි පළවෙනිදා සිලෙක්ට් කරපු හින්දා එතකොට මට ඕන ස්ටේට්මන්ට් එක ඕන 10යි 31ටද 11යි 30ටද එහෙම නැත්නම් 12යි 31ටද කියන දේ සම්බන්ධයෙන් තමයි මෙතන මේ වැටලා තියෙන්නේ. ඔයාලට මෙතනින් ඒ අදාළ අවශ්‍ය කාලවකවානුව උඩ මෙතන ටික් එකක් දාලා download statement කියන එක download කියන බටන් එක උඩ click කළා නම් ඔයාට ඔයාගේ bank statement එක download වෙයි. ඊට පස්සේ ඔයාගේ computer එක නම් downloads වලට download වෙයි. එතනින් ඔයාට ඒක print out එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒක download වුණාට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට display වෙයි. ඉතින් ඒක මාසෙට අදාළව transaction වෙලා ගනුදෙනු වෙලා තියෙන ප්‍රමාණය අනුව පිටු 1ද 2ද 3ද යන ආදී වශයෙන් statement එකේ ඉතින් මෙතන තියෙනවා ඔයගොල්ලන්ට ඔයාලගේ bank account name එක ඒත් එක්කම ඔයාගේ address එක ගොඩක් දෙනට මේක මේ වගේ මෙවැනි දෙයක් statement එකක් ගැනීමේ අවශ්‍යතාවය වෙන්නේ address verify කරන්න ඔය වගේ දේවල් වලට ඉදිරිපත් කරන්න. ඉතින් ඒ හින්දා මේක ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. ඒත් එක්ක මේ අදාළ statement date period එක ඔයාගේ මෙතන account number එක opening balance එක ඒත් එක්කම ඊට පස්සේ ඔයාගේ වෙච්ච payments මොනවාද ඔයාට receipt account එකට බැර වෙච්ච හර වෙච්ච සියලු තොරතුරු ඔයාට මේ මාසෙට අදාළව බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාට interest එක කොච්චරක් ඇවිදිනවද, closing balance කොහොමද,
ටෝටල් ඩිපොසිට්ස් කීයක් වැටලා තියෙනවද ඒ මාසෙට දාලා ටෝටල් විඩ්‍රෝල්ස් කීයක් තියෙනවද යනාදී සියලු තොරතුරුවාට මේක බලාගැනීමේ හැකියාවක් තියෙයි. ඉතින් ඒ තමයි හරි සරල ස්ටෙප්ස් ටිකක් කරන්න තියෙන ඕගොල්ලන්ට මේ ස්ටේට්මන්ට් එකක් ලබා ගන්නවාගේ ස්ටේට්මන්ට් ඔෆ් account එකක් ලබා ගන්න. ඉතින් මම මේ කතා කරපු තොරතුරු ඕගොල්ලන්ට ස්ටෙප්ස් ටික කරගෙන යද්දී මොකක් හෝ ගැටලුවක් ආවොත් ඕගොල්ලන්ට පුළුවන් පහලින් කමෙන්ට් එකක් දාන්න ඕගොල්ලන්ට හිර වෙච්ච තැන මොකක්ද එතනදී මොකක්ද කරගන්න ඕනදී මම මේ ස්ටෙප්ස් ටික හරියටම කරගෙන යද්දී වෙන යම් ගැටලුවක් මම මෙතනදී කතා කරපු නොකරපු ගැටලුවක් ඕගොල්ලන්ට මතුනොත් ඕගොල්ලන්ට පුළුවන් පහලින් කමෙන්ට් එකක් දාන්න මේ ගැටලුව මොකද්ද කියලා. ඒතකොට ඒ සම්බන්ධයෙන් අපි ඕගොල්ලන්ට දැනුවත් කරන්න කොහොමද එතනදී කටයුතු කළ යුත්තේ කියන දේ සම්බන්ධයෙන් ඒකම වෙන මොනා හෝ මේ කොම්බෑන්ක් ඩිජිටල් හරහා කරගන්න ඕගොල්ලන්ට දැනගන්න දෙයක් තියෙනවා නම් ඒකත් පහලින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා වැදගත් වුණා කියලා හිතනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. yes කියලා ඒක මගේ ඉදිරි වීඩියෝ සැලසුම් කිරීම සඳහා ඕගොල්ලන්ගේ කමෙන්ට්ස් ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. channel එක ඕගොල්ලන්ට ඉදිරියේදී ප්‍රයෝජනවත් වෙයි වැදගත් වෙයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවට thank you very much.